සිනාසන. ඔව් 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 ඔව්. බලන්න මහත්තයෝ, ඒ බාත්රූම් වගේ කියලා අපිට මෙතන ඉන්න දෙන්නේ නෑ යන්න කියනවානේ. අපි ඉස්සර නම් මේ ඇවිල්ලා ඕගාන පොකුණ බලන්න ඇවිල්ලා මෙතන ඉඳගෙන ඉඳලා මේ බංකුල හාන්සි වෙලා ඉඳලා ඔවුන් බලන්නකො ඉන්න දෙන්නේ නෑ මේ යන්න කියනවානේ. මේ මායියත් ගියා යන්න බලා ඉන්න බැරි කමට. මම කොහේ ඉඳලාද ආවේ? මම කොහේ ඉඳලාද ආවේ කියලා ඇහුවේ. ආවේ මහත්තයෝ මේ අගරපතන ඉඳලා ආවේ මෙහෙට. ඔය මායියත් එක්ක ඊයේ රෑ බස් එකේ ඇවිල්ලා මේ හුලන් ටිකක් වැදිලා යන්න මේ ආවේ මේ ඕගාන පොකුණක් බලලා යන්න කො අර මාතෘ කියලා යන්න කියනවනේ මහත්තයෝ. අර බලන්නකො අර අර සුදු නෝන්ලා එහෙම නම් අර හුලන් වැදි වැදි ඉන්නවා අර අතනට වෙලා අපිට තමයි ඉන්න දෙන්නේ නැත්තේ. අර බම්බු වලට එලා අර බලන්න උඩ නැගගෙන නැරි ඉන්න හැටි හුලන් වැදි වැදි. අඩේ අපිට ඉන්න දෙන්නේ නෑනේ. ඔව් නැන්ද කොහෙද ගියේ මාමේ? නන්ද ගියා මහත්තයෝ මේ අයිස් පැකට් එකක් ගේන්න කියලා මේ හීතලට අපි දෙන්නට කන්න කියලා මේ ඉස්සෙල්ලාම කවුද මන් දන්නේ මාත් එක්ක අයිස් කිව්වාම මේ චූටි පැකට් දෙකක් කියලා දුන්නේ. ඒවා මොනවද මන්ද? මං මේ හෝගාන් පොකොළ ඩිසි කරා. ඒවා කන්න බෑ මහත්තයෝ අපිට ලොකු පැකට් නේ. කෝ ඒවා දෙන්නේ නෑ නේ. දැන් දෙන්නේ චූටි පැකට් එකක්. අම්මා කිව්වා අපි දෙන්නට පොකුණට බහින්න ඉස්සෙල්ලා පීනන්න පුරුදු වෙලා ඉන්න කිව්වා. හරි හරි අක්කේ මං මේ පීනනවා. ඔය මොකද්ද කරන්නේ? ඔළුව ඔබනවා විතරයිනේ. නෑ අක්කේ මේ අලුත් ක්‍රමයකට පීනන්නේ..